අතිගෞරවාස්පද පරම පූජනීය බෞද්ධ ආමාත්‍ය ජාලයේ ගරු සභාපති අවසරයි බොරලන්දේ වජිරඥාන නායක හාමුදුරුවන් වහන්සේ වර ප්‍රමුඛ කොට ඇති පූජ්‍යතර මහා සංඝරත්නයන් අවසරයි. අද මේ උදාාරතර පින්කම සිද්ධ කරන නන්දා රණසිංහ මෑණියන් ඒ වගේම අජන්තා රසිකා සහ ගංගා යන දියණිවරු තුම්පොළ ප්‍රධාන කොට ඇති වාසනාවන්ත ගුණබර කාරුණික පින්තුනි, අද මේ පින්කම ඔබ එකතු වෙලා සිද්ධ කරන්නේ 2015 තුන්වෙනි මාසේ 15 වෙනි දින මියගිය KM පුංචි බණ්ඩා පියතුමාණන් ප්‍රධාන මියගිය ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම පිණිස. ජීවත් වෙලා ඉඳිය කෙනෙක් මරණයට පත් වුණාට පස්සේ මතක් වෙන වෙලාවල් වලදී මොනවා හරි දෙයක් කරලා පින් දෙන එක පුදුම තරම් වටිනවා. මරුණ උදවියට පින තරම් වටින දෙයක් වෙන හම්බ වෙන්නේ නැහැ. බණ පොතේ කියා දෙන්නෙත් නැහැ. මරුණ කෙනෙකුට ජීවත් වෙන කෙනෙකුට මේ දෙගොල්ලන්ටම පින ඒ තරම්ම වටිනවා කියලා බුදුහාමුදුරු දේශනා කළේ. ජීවත් වෙලා ඉන්න අපිට වඩා මරුණ උදවියට අපිටත් වඩා පින වටිනවා. මොකද මැරෙන හැම කෙනෙක්ම කන්න බොන්න තියෙන තැන්වලම ගිහිල්ලා උපදින්නේ. ගොඩක් අය උපදින්නේ අඩුම තරමේ වතුර බින්දුවක්වත් නැති තැන්වල. පිපාසයට බොන්න වතුර බින්දුවක්වත් නැති තැන් තියෙනවා. ඒ තැන් වලට ගිහිල්ලා උපදින්නේ. මොනතරම් බඩගිනි වුණත් කන්න කටක් හම්බ වෙන්නේ නැති තැන් ඕන තරම් තියෙනවා මේ අවකාශයේ. කැලේ ඉන්න සත්තු මාන බල ඉන්නෙම ගොදුරක් හොයාගන්න. සමහර වෙලාවට වයසට ගිය සත්තු වදෙන් පොරෙන් ගොදුරකට පැනලා දැහැගෙන මහන්සි වෙන්නේ බඩට කෑම වේලක් හොයාගන්න. එච්චරට මහන්සි වෙන්න ඕන. සංසාර ජීවිතවලත් ඒ තරම්ම මහන්සි වෙන්න ඕනේ. ඒක තියෙන්නේ තිරිසන් ලෝකේ විතරයි. එහෙම പ്രേත ලෝකවල නිරේ කොතනකවත් නැහැ. අද ඉගෙන ගන්න ඕන දේ තමයි හිත කොතන හරි තැනකට ගිහිල්ලා පිහිටනවද ඒ පිහිටන හැම තැනටම කෑම අවශ්‍යයි. බඩගින්න ඒ හැම තැනකදීම ඇති වෙනවා. මේ හිත මෙතන දාලා තව තැනකට දවසක යනවනේ. ඒ යනකොට මෙතන දාලා ගිහිල්ලා ආපහු ලබන තැනටත් කන්නයි වතුරයි අඳින්නයි ඔය ටික ඕනේ. ඉතින් මනුස්ස ලෝකෙ මෙහෙම ලැබුණට പ്രേත ලෝකවල මෙහෙම හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපි දන්නේ කී දහහක් ඉන්නවද කියලා අපෙන් කන්න ඉල්ල. අපි කන වෙලාවට අපි කන දිහා බලාගෙන අපි කන එකට කියලා හලනවා ඒගොල්ලෝ. ඒගොල්ලන්ට කන්න නැහැ. බඩගින්නට. ඒකනේ පරණ අම්මලා එහෙම කියන්නේ උළුවස් උඩ ඉඳගෙන කන්න එපා කියලා. පරණ අම්මලා කියන උළුවස් උඩ ඉඳන් කන්න එපා අගුවේ වාඩි වෙලා. අගුව කියන්නේ වරණ්ඩා එකනේ. ඒකේ වාඩි වෙලා කන්න එපා. අම්මලා කියනවා. එළියේ ඉඳගෙන කෑම කන්න එපා. යන ගමන් කකා යන්න එපා. පාරේ කෑම යන ගමන් කකා යන්න එපා. පරණ අම්මලා කොච්චරේම දැනගෙන හිටියද මිනිස්සු කන්නේ මෙළියේනේ. නේද? මිනිස්සුද කෑම කන්නෙම එළියට පේන තමයි වැඩිපුර කන්නේ. සමහර වෙලාවට වැඩ ඇරිලා ගෙදර එන ගමනේ නැග්ග තැන ඉඳලා බහින තැන දක්වාම කඩලැටයක් හරි කනවා. පරණ අම්මලා කිව්වා කාටවත් පේන්න කන්න එපා. කන බොන හැමදේම නිසි වෙලාවක් තියෙනවා. නිසි තැනක වාඩි වෙලා ඉඳගෙන කන්න කියලා කිව්වා. අම්මා දරුවට කිරිවත් දුන්නේ නැහැ. අවේලාවේ නොගැලපෙන වෙලාවේ කිරිවත් දුන්නේ නැහැ. දරුවට බඩගිනියෙන් නැති වෙන්න අවේලාවට කලින් වෙලාවේදී කිරි දීලා දරුවව නිදි කෙරෙව්වා. එතකොට මිනිස්සු දැනගෙන හිටියා කෑම කියන්නේ ඒ තරමටම වටින දෙයක්. මේ බඩ පිරෙන දෙයක් කියලා කියන්නේ ඒ තරමටම දුර්ලභ දෙයක්. මේක නැති අය ඕන තරම් ඉන්නවා කියලා ඒගොල්ලෝ දැනන් හිටියා. ඔය ඉස්සර පරණ ගෙවල් වල පරණ මිනිස්සු දානයක් දෙනකොට එහෙම ගෙදර පිටිපස්සේ වෙනම හදනවා තටුවක්. පරණ මිනිස්සු ගෙදර දානයක් දෙද්දි බණක් කියවද්දි ගෙදර පිටිපස්සේ වෙනම තටුවක් හදනවා පරණ මිනිස්සු. ඒ තටුවට හැමදේම තියෙනවා. ඒ හැමදේම තියන්නේ ඒ විදිහට කරන්නේ මැරිච්ච කෙනා ප්‍රේතෙක් කළා නෙවෙයි. ඒ හැමදේම තියන්නේ ඒගොල්ලෝ දන්නවා මනුස්ස ජීවිතේ ඉඳපු විදිහට අතින් අරගෙන අනලා කන්න බෑ. මොනවද ඕන කියලා දන්නෙත් නෑ. ඒ යන ලෝකවල සමහර උදවිය ආස කරවල පුල්ටු වගේ ඒවම කන්න තමයි. ඒක තමයි තටුවට තියන්නේ. එතනට ගියාට පස්සේ මෙතන විදිහට ඇපල් මිදි අඹ ඒව කන්න බෑ.
එතනට ගියාට පස්සේ වෙනම කෑම ටිකක් තියෙනවා. එතනට ගියාට පස්සේ වෙනම කෑ යුතු දෙයක් තියෙනවා. ඒව කන්න වෙනවා ඉතින්. ගැඩවිල්ලෙක් වුණාට පස්සේ බත් කන්න පුළුවන්ද 3 වෙලට? බෑනේ. බෑ. ගැඩවිල්ලෙක් වුණාට පස්සේ යා කන්න ඕන පොළව. ඒකයි ජීවත් වෙලා ඉන්නකොට මිනිස්සුන්ට කියන්නේ පොළොවම පහුරු ගන්න එපා කියලා. පොළොවම පහුරු ගන්න වුණොත් එහෙම දවසට 20 30 වතාව සමහර වෙලාවට එළියට ගිහිල්ලා පහුරු ගගා ඉන්න වෙනවා. දැකලා තියෙනවනේ පාරේ. සමහර සත්තු ඉන්නේ කොළ ගොඩක් දකින්න කොටත් පහුරු ගන්නවා. පහුරු ගාලා ටිකක් දූවිල්ලා උස්සලා ඇති වැඩකුත් නැහැ, හිමින් ගමනකුත් නැහැ. ඒ දුවනවා. පහුරු ගගා දුවනවා තැන් වලට. ඒ සීමා මායිම්ම ලකුණු කර කර හිටියොත් ඒ තැන් වලට යනකොට සීමා මායිම් ලකුණු කරන විදිහටම හම්බ වෙනවා. පහුරු ගගා මායිම් ලකුණු කරනවා. එහෙම තමයි සසර. මේ හිත ගෙනහිල්ලා වට්ටන තැන්වල විදිහ එහෙම තමයි පින්වතුනි. මේවා හැමදේම එතකොට තේරෙන්නේ බණ ඇහුවොත් තමයි. ඒ නිසා මරුණ කෙනෙකුට පින තමයි අවශ්‍යම වෙන්නේ. ජීවත් වෙලා ඉන්න අපිටත් එහෙමයි. මරුණට පස්සේ හැමෝටම හැමදාම පින් ගන්න බෑ. පින්වතුන් ඒව දැනගන්න ඕන. සමහර වෙලාවට මැරිලා පින් ගන්න තැනකට ඔන්න අකුසල් ටික ඔක්කොම ගෙවලා පුළුවන් වෙනවා පින් ගන්න. හැබැයි මේ පින් ගන්න පුළුවන් වෙනකොට පින් දෙන්න කෙනෙක් නැහැ. දවසෙන් දෙකෙන් පින් ගන්න බෑ. අපිනේ 7 දවසෙන් 3 මාසෙන් අවුරුද්දෙන් ඉවර කළා දානවනේ. හරි දැන් පින් අරන් පැත්තකට වෙන්නේ නැති කියලා. නෑ එහෙම පින් ගන්න බෑ. එහෙම පින් ගන්න බෑ. පින් ගන්නවා කියන එක පුදුම දුර්ලභයි. ඒක ලේසියකට කරන්න බෑ. ඒකට පුදුම sannivedana ශක්තියක් තියෙන්න ඕන. මොකද අපේ අයට අපි ගැන කියන්න එපේ. පින්වතුන්ට කවුද එහෙම පෙනිලා තියෙන්නේ පින්වතුන්ගේ අය පින් ගන්න ඉන්නවා කියලා. එහෙම මෑතකදී පෙනිච්ච කෙනෙක් නෑ. ඒ කියන්නේ ඒගොල්ලන්ට තාම sannivedanaya කරන්න බෑ. ඒගොල්ලෝ sannivedanaya කරන්න පින්වතුන් හොයාගෙන යනකොට පින්වතුනුත් නෑ. එතකොට කවුද පින් දෙන්නේ? තිරෝකුඩ සූත්‍රය තුල බුදුහාමුදුරුවෝ අර දේශනාව සිද්ධ කරන්නේ අර ප්‍රේතයෝ කාශ්‍යප බුදුහාමුදුරන්ගේ කාලේ ඉඳලා පින් ගන්න බලාගෙන එනවා. තිරෝකුඩ සූත්‍රය තියෙනවා. කාශ්‍යප බුදුහාමුදුරන් කාලේ ඉඳලා ගෞතම බුදුහාමුදුරන් දක්වා බිම්බිසාර එතුමා ළඟට එනවා පින් ගන්න. එයාට විතරයි මතක් වෙන්නේ. එයා ළඟදී විතරයි පින් අනුමෝදන් කරන්න පුළුවන්කම තියෙන. ඒ නිසා හැමෝටම පින් අනුමෝදන් වෙන්න බෑ. ඒක හරි කලාතුරකින් හරි අඩු පිරිසකට සිද්ධ වෙන්නේ. අන්න ඒ හින්දා ජීවිතේ මේ ඉන්න කාලේ පින් දහම් කරගන්න ඕනේ. වයස් ભેදයක් නැතිව මේ ධනපොල් කටු අතපය පණ නැති වෙන්න කලින් මේ වගේ තියෙන ආවුෂ ගෙවෙනවා. මේ තප්පරෙත් ගෙවෙන්නේ ආවුෂ. මේ ඉන්න තප්පරෙත් පින්වතුන්ගේ ගෙවෙන්නේ ආවුෂ. අපේ ගෙවෙන්නේ ආවුෂ. මේ ඉන්න තප්පරෙත් පින්වතුනි අපි පිටිපස්සෙන් ලුහු බඳිනවා. කවුද? මාරයා. දන්නේ නැති වුණාට මේ තප්පරෙත් පිටිපස්සේ ඉන්නවා. කොයි වෙලේද අවකාශය ලැබෙන්නේ කියලා බල ඉන්නේ. අවකාශය ලැබුණ වෙලාවට no chance. එයාත් එක්ක සාම සාකච්ඡා පවත්වන්න බෑ පින්වතුනි. එයා සාම සාකච්ඡා පවත්වන්න බලාපොරොත්තු වෙන කෙනෙක් නෙවෙයි. එයා එන්නෙම අපිව ගන්න අවකාශයේ බල මේ වෙලාවෙත් පිටිපස්සේ. කවුරු නැති වුණත් මේ වෙලාවෙත් පිටිපස්සේ ඉන්නවා පින්වතුනි. අවකාශයේ බලනවා. තැනක් ලැබෙනවද දැහැ ගන්න කියලා. අවකාශය ආපු ගමන් එයා පැනලා ගන්නවා. ගන්න විදිහ හිතා ගන්නවත් බෑ. සමහර වෙලාවට බස් එකට නගින්න ඉන්දිය ටිකට් ෆුට්බෝඩ් එකෙන් බිමට වැටිලා ගන්නවා. අන්න බලන වෙලාව ආවට පස්සේ. සමහර වෙලාවට බස් එකෙන් වැටෙන ටිකට පණ තියෙනවා. ඒත් රෝදෙටම අහු වෙනවා. අන්න වෙලාව ආවට පස්සේ. ඒ මාරයාගේ විදිහ මාර ගනුදෙනුව දැනන් ඉන්න ඕනේ හැමෝම. මේ පරිමහමහ යන්නේ මාර ගනුදෙනුව. ඒ නිසා මොන වැඩේ තිබුණත් මේ වැඩේටත් වාඩි වෙන්න ඕන. මේ වැඩෙත් ගෙවල් දොරවල් වල කරන්න ඕන. ඒ හින්දා පින් ගන්න හැමෝටම බෑ පින්වතුනි. hali කලාතුරකින් ලැබෙන්නේ. ඒ ලැබුණත් හැමදාම පවතින්නේ නැහැ. පින් ගන්නත් අවස්ථාව කාලේ තියෙනවා. ඒ පින් ගන්න පුළුවන් කාලේ ඉවර වෙලා තව පවක් මතු වෙනකොට සමහර මිනිස්සුන්ට ප්‍රශ්න එන්නේ ගහෙන් ගෙඩියනවා වගේ කියලානේ කියන්නේ. ප්‍රශ්න එන්නේ එහෙමයි කියනවා. එක පිට එක එනවනේ පින්වතුනි. එන්න ගත්තාම ඔබ ගස්වල එහෙම දැකලා තියෙනවනේ. හැදෙන්න ගත්තට පස්සේ ගහ උතුරන්න හැදෙනවා. ජම්බු ගස්වල අඹ ගස්වල හොඳට බලන්නකෝ පින්වතුනි. හැදෙන කාලට බිම වැටෙන්න හැදෙනවා. කොස් ගස්වල හැදෙනවා. ගහෙන් ගෙඩියනවා වගේ කියන්නේ ඒ වගේ තමයි. ප්‍රශ්න එන්න ගත්තාමත් එහෙම තමයි. එකක් ඉවර වෙන්නේ එකක්. සනසිල්ලක් දෙන්නෙම නැහැ. සංසාර විදිහ ඒක. අන්න ඒ හින්දා මොනතරම් දේවල් තිබුණත් පින්වතුනි මේ දේත් කරන්න ඕන අවුරුද්දකට සැරයක්. බණ ටිකක් අහන්න ඕන අවුරුද්දකට සැරයක්. එහෙම නැති වුණොත් මේ හිත හැදෙන්නේ නැහැ. යනවා ඉවරයක් නැති වෙයි. ඉවරයක් නැති ගමනකටනේ සංසාරය කියලා කියන්නේ. පින්වතුන් කොතන නවත්තන්න කියලාද හිතන් ඉන්නේ මේ දුක් අන්දරාව. මේ දුක් අන්දරාව නවත්තන තැනක් පේන්නවත් නැහැ. කාටවත් සැපතක් සතුටක් කියලා දෙයක් නැහැනේ. මිනිස්සු කොච්චර දුකෙන්ද ඉන්නේ. හැමෝගෙම හිතවල මොනවා හරි දෙයක් තියෙනවමයි. කියා ගන්න බැරි පාරණ පැසවන දෙයක් හැමෝගෙම හිතවල හිත කොනක තියෙනවම තමයි. ඒවා කිව්වේ නැති වුණා කියලා සතුටින් ඉන්නවා කියලා හිතන්න බෑ.
ඒ සසරේ විදිහ ඒක තමයි. සසර කියන්නේ හැම වෙලේදීම මම කියන කෙනාව රිද්දමින් අරගෙන යන තැන. සසර මම කියන කෙනාට වද දෙමින් අරගෙන යනවා. මම කියන කෙනා වද විඳින්නේ කොහොමද? කයට වද වේදනා දැනෙනකොට, හිතට වද වේදනා දැනෙනකොට මම කියන කෙනා වද විඳිනවා. සසර කියන්නේ එහෙම තැන. භාගතුන් වහන්සේ නිසා දේශනා කරනවා කරන කියන දේවල් හැම එකකදීම හිත ඔහේ කරන්න කිව්වට හිත කියන්නම් වාලේ කරන්න යන්න එපා කිව්වා. හිත කියන්නම් වාලේ කරන්න ගියොත් එහෙම ඒක කයට කවදා හරි දවසක දුකක් වෙනවා කිව්වා. බලන්න අත් දෙක නැතු ඉපදිලා ඉන්න හැටි. හිත කියපු ෂණෙන් ගිහිලා කරලා කොතන හරි තැනක. කරලා තියෙන්නේ කොහොමද? සමහර වෙලාවට අතේ වහපු මදුරුවට දන්නේත් නැහැ. හිත කියපු ගමන් ගහලා පියාටෝ දෙක කඩලා. පියාටෝ දෙක කැඩුවට පස්සේ මනුස්ස ජීවිතයකට එන්න පිනේනවා. ඒ එනකොට මදුරුවව මරලා මදුරුවගේ පියාටෝ දෙක කඩපු පවත් ඒත් එකම ලුහු බැඳන් එනවා. දෙකම එකට හම්බ වෙනවා. අන්න කර්මයේ විදිහ. දෙකම එකට හම්බ වෙනවා පින්වතුනි. කර්ම විදිහ එකයි. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ දේශනා කරනවා හිත මොන විදිහට කිව්වත් දෙපාරක් හිතලා බලන්න. සමහර දේවල් තියෙනවා ජීවිතේ 100 පාරක් හිතුවත් වරදක් නැහැ. ඒ දේවල් කියන්න කලින් ඒ දේවල් කරන්න කලින් ජීවිතේ 100 පාරක් හරි හිතුවත් වරදක් වෙන්නේ නැහැ. එහෙම දේවල් තියෙනවා ජීවිතේ. බුදුහාමුදුරුවෝ හැම විටම මතක් කරා යෝනිසෝ මනසිකාරය හිතන්න කිව්වා. හැම දේ ගැනම හරි විදිහට හිතන්න කිව්වා. යෝනිසෝ මනසිකාරය කියන්නේ ඒක. යෝනිසෝ මනසිකාරය අවශ්‍යයි සෝවාන් ඵලයටපත් වෙන කෙනෙකුට, නිවන් දකින කෙනෙකුට සෝවාන් ඵලයටපත් වෙන්න කැමති කෙනෙකුට අවශ්‍ය වෙන්නේ ධර්ම ශ්‍රවණයයි, කල්යාණ මිත්‍ර සේවනයයි, යෝනිසෝ මනසිකාරයයි, ධර්මානුධර්ම ප්‍රතිපත්තියයි. ඔන්න ඔය හතර. ඔය හතර නැවත ප්‍රැක්ටිස් කරන්න ඕනේ. ඉතින් බුදුහාමුදුරෝ දේශනා කරන යෝනිසෝ මනසිකාරයෙන් ඉන්න. ඒ කියන්නේ සිහියෙන් කතා කරන්න, සිහියෙන් වැඩ කරන්න. සිහියෙන් කතා කරද්දි සිහියෙන් වැඩ කරද්දි යෝනිසෝ මනසිකාරය හැදෙනවා. එතකොට එයාගේ හිත මට්ටු වෙනවා. පාලනය වෙනවා. දඩබ්බරකම් නැති වෙනවා හිතේ. හිත සමාධිගත වෙනවා. මේ හිත හරි දඩබ්බරයිනේ. කවුරු හරි කෙනෙක් නැහැ කියනවා නම් ඒක බොරු. පුංචි දරුවගේ හිතත් හරි දඩබ්බරයි. ඉල්ලුවොත් දේ දෙන්න එපා. අපිට වඩා පොඩි දරුවන්ට ඉල්ලුවොත් දේ ණය වෙලා හරි ගෙනහලා දෙන්න ඕන. ඇයි ඒ හිතේ දඩබ්බර ගතියනේ. මේ යන ගමන තුල තියෙන්නම මේ දඩබ්බරකම තමයි. ඉල්ල යන ගමනක් නෙමේ. ඉල්ලපු දේ කොහොම හරි ලබා ගන්න බලාපොරොත්තුව යන ගමනක්. ඉල්ලපු දේ ලබා ගන්න කොහොමද? සමහර ඒවා ආදරෙන්, සමහර ඒවා කේන්තියෙන්. කේන්තියෙන් ලබා ගන්න බලාපොරොත්තු වෙන්නේ පලිගන්න. ආදරෙන් ලබා ගන්න බලාපොරොත්තු වෙන්නේ ස්පර්ශයට අතගගා ළඟ තියාගෙන ඉන්න. ඒක තමයි ආදරෙන් බලාපොරොත්තු. ඔය දෙක තමයි සංසාරේ අරගෙන යන්නේ. ඔය දෙක හැමතැනම එකම විදිහට හම්බ වෙන්නේ නැහැ. ඔය දෙක එක තැන්වල එක විදිහයි. අක්කෝස සූත්‍රයේදී භාග්‍යතුන් වහන්සේ භාරද්වාජ කියන බමුණු කුලේ, යාගේ කුලේ භාරද්වාජ ගෝත්‍රය. ඒ කුලේ කෙනෙක්ව මහාන කරා බුදුහාමුදුරුවෝ. මහා කෙරුම්කාර මිනිස්සු භාරද්වාජලා. බමුණෝනේ. ඒ නිසා මහා කෙරුම්කාර මිනිස්සු සාමාන්‍ය කෙනෙක් කියන එකක් අහන්නේ නැහැ. ඒ තරමට වංශයේ කුල ගෝත්‍රය ඉහළින් තිබුණා භාරද්වාජ කුලයේ අයගේ බමුණෝ හින්දා. ඉතින් මේ කුලේ භාරද්වාජ ගෝත්‍රයට අයිතිවන මේ කුලයට අයිතිවන මේ එක්කෙනෙක්ගේ යාළුවෙක් බුදුහාමුදුරු ළඟට ගිහිල්ලා මහාන වෙලා. මෙයාට වාවන්න නැතුව ගියා මේ වචනේ අහුවට පස්සේ. කුලයට අවමානයක් කරනකොට වාවන්න බෑනේ. වංශයට කුලයට අවමානයක් කරනකොට වාවන්න බෑ. ඒකනේ මිනිස්සු කියන්නේ අපේ මූණේ දැලි ගන්න එපා කියලා. ඒ කුලය ගැන තියෙන ගෞරවයනේ නම්බුවනේ පින්වතුනි. කුලය කියලා කියන්නේ මේ පෙළපත් නාමය නෙවෙයි. කුලය කියන්නේ තමන් හදාගත්ත කොටසට දීලා තියෙන වටිනකම. ඒකට තමයි කුලය කියන්නේ. එතකොට මිනිස්සු එහෙම කියනවා. ඒ තමන් හදාගෙන ඉස්සරහට යන කොටස හැමදාම රකින්නවට කැමති. සමහර මිනිස්සු මෙහෙම කියනවා. අපේ ගෙවල් වල කවුරුවත් පොලිසියකට උසාවියකට ගොඩ වෙච්ච මිනිස්සු නෙවෙයි. ඒ නිසා ඔය කරන කියන දේවල් ඊට වඩා කල්පනා කරලා කරහල්ලා මිනිස්සු කියනවද නැද්ද? මිනිස්සු එහෙම කියනවා. ඇයි? කුලේ නෙමෙයි. කුලේ කියන්නේ තමන්ගේ කොටසට අයත් වුණ අය කවදාවත් එහෙම වෙලා නැහැ. සමහර මිනිස්සු කියන්නේ අපේ කුලේ කවුරුවත්, අපේ පෙළපතේ කවුරුවත් ඔහොම කතා කරලා නැහැ. අන්න බලන්නකෝ පින්වතුනි. ඒ කියන්නේ අපේ පෙළපතේ අපේ කුලේ කවුරුවත් ඔහොම කතා කරලා නැහැ. ඔය උඹම විතරයි ඔහොම හැදුනේ කියනවද නැද්ද? කියනවා සමහර තැන්වල. මේ මිනිස්සුන්ගේ වංශය, මේ මිනිස්සුන්ගේ කුලය, ඒ අරගෙන ආපු හැදියාව තමයි ඒ නැති කරන්න එපා කියලා කියන්නේ. ඒක තියෙන්න ඕනේ. හැදියාව කියන එකට බුදුහාමුදුරෝ දේශනා කරන්නේ හිරියොත්ප්ප කියලා. ඒක තියෙන්න ඕනේ. ඒ නිසා මේ කුලයට පුදුම මාන්නයක් ඇදලා තිබෙන භාරද්වාජගේ හිතේ. භාරද්වාජට ආරංචි වුණා. මේ තමන්ගේ කුලෙන් එක්කෙනෙක් අර මුඩු ශ්‍රමණ කෙනා ළඟ පැවිදි වෙලා කියලා. එහෙමනේ කතා කරේ. බුදුහාමුදුරෝ කතා කරේ එහෙම මුඩු ශ්‍රමණයා කියලා කතා කරේ මිනිස්සු.
ඉතින් තමන්ගේ කුලයේ කෙනෙක් මේ මුඩු ශ්‍රමණයන් වහන්සේ ළඟ ගිහිල්ලා පැවිදි වෙලා කියලා ආරංචි භාරද්වාජට ආවට පස්සේ පින්වතුනි ඉවසුම් නැතුව ගියා. ඉවසුම් නැතුව ගියා. ගෙට ගොඩ වෙන්න හම්බුන්නේ මේ ආරංචි එනකොට තමන්ගේ කුලයේ කෙනෙක් ගෞතමයන් වහන්සේ ළඟට ගිහිල්ලා මහාන වෙලා එතන පැහැදිලා එතනට අරක් අරගෙන කියලා තමයි කිව්වේ. මහා බ්‍රහ්මයා අමතක කරා කියලා. ඇත්තනේ අදටත් මරණවනේ. ආගම අයින් කරෝතින් ආගම ප්‍රතික්ෂේප කරෝතින් බුද්ධ ආගමේ තමයි මෙහෙම නිදහස් පින්ගතුන් කැමති නම් වඳින්න නැත්නම් නිකන් ඉන්න කිව්වා. බුදුහාමුදුරු. එහෙම බෑ හැමතැනම. හැම ආගමකම එහෙම බෑ. වැන්දේ නැතොත් දඩුවම් තියෙනවා. වැන්දේ නැතොත් දඩුවම් තියෙනවා. ඒවා සමහර වෙලාවට ජීවිතේ නැති වෙන දඩුවම්, සමහර වෙලාවට ස්වර්ගයට යන්න බැරි වෙන දඩුවම්. ඒ කියන්නේ පල්ලිය වල දැම්මේ නැතොත් ස්වර්ගයට යන්න බෑ. ස්වර්ගගත වෙන්න නම් එතනට යන්න ඕනේ. ඒ කියන්නේ මේ ප්‍රධානියාගේ ගුරුවරයා ළඟ ඉන්න තැනට යනවා කියලා කියන්නේ එතනට ගිහිල්ලා වලදනවා. ඒ නිසා ඒවයි නියමයන් තියෙනවා. නීති බුදුහාමුදුරන්ගේ නැහැ. පින්ගතුන් කැමති නම් කරන්න. බලහත්කාරයක් නැහැ කිව්වා. කියා දෙන එක තමයි බුදු කෙනෙක්ගේ යුතුයකම, බුදු කෙනෙක්ගේ වගකීම. ලෝකයට බුදු කෙනෙක් පහළ වෙන්නේ මේ දේවල් ගැන කියා දෙන්න කිව්වා. ඒ කියා දෙන දේ කැමති නම් ධාරයේත් කැමති නම් හිතේ තියාගන්න කිව්වා. කියා දෙන දේවල් අහපු දේවල් කැමති නම් හිතේ තියාගන්න කිව්වා. ධාරයේත් කැමති නම් ඒ විදිහට වැඩ කරන්න කිව්වා බුදුහාමුදුරුවෝ. එහෙම කවුරු හරි කෙනෙක් අහලා හිතේ තියාගෙන වැඩ කරන්න ගත්තොත් එහෙම අන්න එයාට තමන්ව පාලනය කරගන්න තැනට යාපත් වෙනවා කිව්වා. හිත පාලනය කරගන්න තැනටපත් වෙනවා කිව්වා. අපිට නෑනේ හිත පාලනයක් නෑනේ. මේ ඉන්න වෙලාවෙත් දුවන්න පුළුවන් නම් දුවන ඔය බයට ඉන්නේ නැතර වෙලා. මේ ඉන්න වෙලෙත් දුවනෝ පින්වතුනි. කොහේ යයිද දන්නේ නැහැ. කොහේ කරක් ගහලා එනවද දන්නේ නැහැ. ඇඟ මෙතන වාඩි කළා හරි හොරානේ. ඇඟ මෙතන වාඩි කරවලා තියෙනවා. එයා කැමති තැන්වල සියලු නාඩගම් නටලා ඉවරලා මෙතනට එනවා. හොඳ මිනිහා අන්තිමට. අපි දැකලා තියෙනවනේ පන්සලේ ධර්මශාලාවේ. අන්තිමට හොඳ මිනිහා හයියෙන් සාදුකාරයකුත් දෙවනවා. තුනුරුවන් රවට්ටන හැටි ක්ලේශ මාරය. හයියෙන් සාදුකාරයකුත් දෙවනවා. ඒ නිසා දැන් මේ බ්‍රාහ්මණ කුලේ මෙයාට මේක ආරංචි වුණාට පස්සේ භාරද්වාජට ආරංචි වුණාට පස්සේ ආපු පින්ම අනිත් පැත්තට හැරුණා. ආපු පින්ම අනිත් පැත්තට හැරුණා. ආවට වඩා ඉක්මනට හැරුණා. භාරද්වාජ අපේ කුලේ කෙනෙක් ගිහිල්ලා මේ ශ්‍රමණයන් ළඟ මහාන වෙලා ඔන්න ඔය ආරංචිය හැරුණා. හැරලි ඉවර වෙලා කරේ දාගෙන හිටිය සාටකේ ගසගස යනකොට තේරෙනවනේ මොකටද යන්නේ කියලා. වේගෙන් අඩිය තිය කරේ තින තුවාය ගසගස යනකොට අපිට තේරෙනවනේ ඒකෙන්ම පෙර නිමිති ඒවයින් පේනෝ යන්නේ හොඳ දෙයකට නෙවෙයි කියලා. නේද? ආපු පින්මම අනෙක් පැත්තට හැරිලා කරේ තියෙන තුවාය ගසගස වේගෙන් යනවා නම් යන්නේ කලබලෙන් නම් එතන මොකක් හරි තියෙන ප්‍රශ්නයක්. නැත්නම් කලබලෙන් යන්නේ නැහැ. භාරද්වාජ කලබලෙන් ගියේ බුදුහාමුදුර ළඟට. ගිහලා වාඩි වුණා. භාගතුන් වහන්සේ ළඟ ගිහලා වාඩි උනායි හති අරින්න එපා. හති අරින්න ඕන. හති අරන ගමන් භාරද්වාජ මොකද දන්නවද කරේ? දන්න සුද්ධ සිංහලෙන් බැන්න බුදුහාමුදුරන්ට. එහෙම જાතියක් තියෙනවනේ. බහතෝරණ කාලේ එහෙම්මෙන් ඇහිලා ඉවරලා අපි ධාරණය කරගෙන තියෙන ඒ වචන සමහර තැන්වල ගන්නවා පාවිච්චියට. ඒ වුණාට හොඳ නෑ පින්වතුනි ඒවා. ඒවා ගන්න හොඳ නෑ පාවිච්චියට. කොච්චර දැනගෙන තිබුණත් ඔය අහලා කරලා ඒව ඔහි තියලා පිලුණු වෙලා අත්තරලා දාන මිසක මොන වෙලාවකදීවත් ඒවා පාවිච්චියට ගන්න එපා. ඒවා පාවිච්චියට ගන්න තැන්වල හරියට හිත නොහොඳ හැදෙනව නේද? අපි ඒව දන්නවනේ. ඒවා පාවිච්චියට ගන්න තැන්වල හිත නොහොඳ හැදෙනවා, හිත කැඩීම් හැදෙනවා, හිත බිඳීම් හැදෙනවා, හිත paludu වීම හැදෙනවා. ආයි කවදාවත් කතා නොකර ඉන්න තැනටපත් වෙනවා. ඒ වචන හරි කැතයි. ඒවා මිසයිල් වලට වඩා සැරයි. පුරුනේ. සමහර මිනිස්සු කියනවා ඊට හොඳයි මට ගහලා මැරුවනම් කියලා. ওই ටික කිව්වට වඩා හොඳයි ගහලා මැරුවනම් කියලා එහෙම කියනවා. ඔය වචන එච්චරට සැරයි. භාරද්වාජ ඇවිල්ලා වාග්යතුන් වහන්සේ ළඟින් ඉඳගෙන ඕනෑවට එපාවට බැනගෙන ගියා බුදුහාමරන්ට. එහෙම පුළුවන් ද වෙනතුනේ? අනුන්ගේ තැනකට ඇවිල්ලා හේතුවක් කියන්නේ නැතිව Tamanට ඕන විදියට කෑ ගහන්න පුළුවන්ද? අපේ නීතියට අනුව බෑනේ. බෑ. ඔබ කාගෙන් අවසරයක් අහලාද ගේට්ටුවෙන් මේ පැත්තට ඇවිල්ලා ඔය කතා කරන්නේ? අපි යන්නේ එහෙමනේ. කාගේ අවසරයක් අපිට දාවේ? එහෙම අපි අහන්නේ. බුදුහාඳුරනේ වචන මාත්‍රයක් කතා කරේ. ඒකනේ මහා කරුණිකයි කිව්වේ. ඒකනේ උන්වහන්සේ හා සමාන කරන්න පුළුවන් ඉවසිලිවන්තයෙක් නෑ කියලා කිව්වේ. වචනයක් කතා කරේ නෑ. වචන මාත්‍රයක් කිව්වේ නෑ. මිනිස්සු හැම ප්‍රශ්නයකදීම උත්තර දෙන්න ඕන ඔළුවෙන් පිංගතුනේ. ඇඟෙන් නෙවෙයි. අපේ ජීවිතවල හම්බ වෙලා ඉන්න ගොඩාක් මිනිස්සු හැම ප්‍රශ්නයකදීම උත්තර දෙන්න යන්නේ ඇඟෙන්නේ පිංගතුනේ. ඇඟෙන් උත්තර දෙන්න ගිය තැන්වල කෑලි නැති වුණා මිසක උත්තර හම්බ වුන්නේ නෑ. නේද? රටේ ලෝකේ වෙන දේවල් පිංගතුන් අපි දකිනවනේ පත්තරවලින්. ආරවුල් ඇවිලිලා වචන හුවමාරු වෙලා කෑකෝ ගහගෙන ඇඟෙන් උත්තර දෙන්න ගිය තැන්වල සිද්ධ වුණේ මොකද්ද කියලා අපි ප්‍රවෘත්ති වලින් පත්තර වලින් දැකලා තියෙනවා. ඇඟෙන් උත්තර දෙන්න ගිය තැන්වල කාගේ හරි කෙනෙක්ගේ කෑල්ලක් නැති වුණා මිසක
කෑල්ලක් කැපිලා ගියා මිසක පින්වතුනි උත්තර හම්බුනේ නැහැ. එතන ආයිත් වෛරයක් බැඳලා තියලා ආවේ. අනේ පැත්තේ හිතේ හදලා ඇවිල්ලා තියෙන්නේ මොකද්ද? කටින් කිව්වේ නැති වුණාට හිතේ පිහිටෝල ඇවිල්ලා මේ කරපු දෙයට නම් මං කරනවම තමයි කියලා. හිතේ පිහිටෝල ඇවිල්ලා. ජීවිතේ එහෙමවත් එපා. කොතනකදීවත් කවදාවත් කවුරුවත් ළඟදී එහෙමවත් එපා. පින්වතුනි හිතනවා ඇති හාමුදුරුවෝ කියන්නේ බෝධිසත්වයෙක් වගේ ඉන්නද කියලා. ඔව් පින්වතුනි. එහෙම ඉන්නකොට ජීවිතේ ගොඩාක් ප්‍රශ්න මග ඇරලා යනවා. ඇත්ත බොරු නෙවෙයි. ජීවිතේ ගොඩාක් ප්‍රශ්න මග ඇරලා යනවා. අපි කල්පනා කරගෙන යද්දී අපිට තේරෙනවා අන්තිමට අපි කලබල වුණා වැඩි කියලා. කාටවත් තේරෙනවා. හැම ප්‍රශ්නයකටම අපි කලබල වුණා වැඩි, අපි ළඟ බැලුවා වැඩි. අපිට අන්තිමට තේරෙනවා අන්න බුදුහාමුදුරුවෝ කිව්වා ඉවසීමට සීමා නැහැ කිව්වා. ඉවසීමට සීමා නැහැ. පුළුවන් තරම් ඉවසන්න කිව්වා. අක්කෝස භාරද්වාජ බැනගෙන ගිහිල්ලා භාග්‍යතුන් වහන්සේට නතර කළා. කොයි මිනිහට උනත් ඉතින් කතා කරගන්න පුළුවන් ප්‍රමාණයක් තියෙනවා. ඊට පස්සේ වචන පැටලෙනවා. කියාගන්න බැරි වෙනවා. හිර වෙනවා. එතකොට කියනවා තව තියෙනවා මට මම මේ කියන්න තෝ කට වහගත්ත උඹ හින්දා. එහෙම කියනවා. බැනලා ඔක්කොම ටික කියලා අරවම කියනවා. කියන්න තෝ මම මේ කට වහගත්තේ උඹ හින්දා නෑ නම් මම දන්නවා තව කියන්න ඕනේ එහෙම කියනවා මිනිස්සු. භාරද්වාජත් එහෙම මනුස්ස ගතියනේ වෙන්ගතුනේ. අපේ හැටිනේ ඔය. බැනලා අන්තිමට කට අමාරු වෙනකොට නතර කරගත්තා. කියලා හින්දෙනවනේ කොච්චර උනත් ඉතින් කතා කරා හැක එහෙම. ඊළඟ දවසට කියලා හිතාගෙන නතර කරගත්තා. මිනිස්සු එහෙම පරිගන්න ඕනේ. ඊළඟ දවසට ඊළඟ ටික අල්ලනවා ආපහු. අද ටිකක් ඉවර කළා කවුරු හරි එනකොට හැමෙන් නිශ්ශබ්ද වෙලා. ගිය ගමන් ඊළඟ ටික අල්ලනවා. ගොඩක් තැන්වල. අඩාවු කස්තිරන් තියෙනවනේ ඉතින් ජීවිතවල අපි දන්නවනේ මේත් ඒ වගේ ඉතින්. කියන්න ඕන ටික ඔක්කොම කිව්වා කියලා හති වැටුණාට පස්සේ නතර වුණා. දැන් මහන්සි. පින්වන්දර ගිය පින්මමනේ අර ආවේ ආපහු මහන්සි. එහෙමම වාඩි වුණා. බුදු පියාණන් වහන්සේ හරි පුදුම කෙනෙක් පින්වතුනි. බුදු කෙනෙක් කියලා කියන්නේ හරි පුදුම කෙනෙක්. භාරද්වාජ දිහා බලාගෙන ඉඳලා ඇහුවා. ඉවරයි දැහුවා. ඒ වචන කොච්චර නිවිලැද්ද පින්වතුනි. එහෙම අහන්න කෙනෙකුට. මං හිතන්නේ පින්වතුනි මිනිස්සු බණ නම් අහලා ඇති ඕන තරම් ඒ වුණාට මෙහෙම අහන්න බෑනේ තාම මිනිස්සුන්ට. නේද? අපි දන්න කියන මිනිස්සු කොච්චර බණ අහලා තියෙනවද පින්වතුනි උදේ ඉඳන් රැය වෙනකන්. ඒ තාම මෙහෙම අහන්න පුළුවන් පරිසරයක් හිතේ හදාගත්ත මිනිහෙක් නෑ. කොච්චර අඩුයිද? ඔක්කොම ටික කියලා ඉවරුණාට පස්සේ හොඳ හුස්මක් අරගෙන එක්ක කට වචනෙන් හරි එක්ක හිතින් හරි ඉවරයිද කියලා අහලා ඉන්න මිනිස්සු කොච්චර අඩුයිද? භාරද්වාජගෙන් බුදුහාමුදුරුවෝ ඉවරයිද කියලා. එහෙමයි කිව්වා. ඉවරයි කිව්වා කියලා. බුදුහාමුදුරුවෝ මොකක්වත්ම කියන්නේ නැතුව මෙහෙම ඇහුවා. භාරද්වාජ සමහර දවස්වලට භාරද්වාජගේ ගෙදරට එනවා නේද ඇහුවා පවුලේ අය. පවුලේ උදවිය එනවා නේද ඇහුවා ගෙදරට කියලා එනවා නේද ඇහුවා. ඔව් එනවා කිව්වා. දැන් මේ නොහොඳින් කතා කරන්නේ හොඳක් නෑ එච්චර හිතේ. තව කියන්න තියෙනවා මේ මහන්සියර නතර කරලා ඉන්නේ. එනවා කිව්වා. ඕනෑවට පාඩ කිව්වා එනවා ඇයි? එහෙම කිව්වා. භාරද්වාජ මිනිස්සු ගෙදරට එනවා කියලා කියද්දි භාරද්වාජ කොහොමද ඒව සූදානම් වෙන්නේ? මම ඉතින් ওই තියෙන දේක් කන්න බොන්න හදලා ඉවරලා දෙනවා කාලෙකින් එන මිනිස්සුනේ. එහෙම කිව්වා. කොච්චර හිතනවද කන් තිබුණත් ඉතින් කාලෙකින් එන මිනිස්සුනේ ඉතින් ඒ අයට ගෙට ගොඩ වුණාට පස්සේ ඉතින් බත් කටක් කන්න නොදී යන්න බෑනේ. ඒ පරණ මිනිස්සුන්ගේ ගතියනේ පින්වතුනි. ගෙට ගොඩ වුණාට පස්සේ බත් කටක් කන්න නොදී යන්න දෙන්න බෑනේ. එහෙම යනකොට අහන ඔය වතුර උගුරක්වත් නොබීම ආපින්ම යනවද කියලා පරණ මිනිස්සු හරි සංග්‍රහශීලී. දැන් නම් ඉතින් එහෙම කරන්න බෑනේ පින්වතුනි. ඒව කරන්නත් හොඳ වාතාවරණයක් තියෙන්න පාය මිනිස්සුන්ට. සංග්‍රහශීලී වෙන්න බෑ නැතුව. දොරවල් වහන්න වෙනවා. පින් කරන්න ඉඩ අඩු වෙලා යනවා පරිසරය හොඳ නැති වෙනකොට බලන්න පතිරූප දේශවාසෝච බුදුහාමුදුරු දේශනා කළේ. පින් කරන්න පුළුවන් පරිසරයක ඉපදෙන එක පුදුම භාග්යක්. දැන් මිනිස්සුන්ට අර ඉස්සර වගේ දාන වේලක් දෙන්න බෑනේ පින්වතුනි. අන්න ඒක ඒ දවස්වල දෙන්න කියලා කිව්වේ අපි. දැන් ඒ වගේ දාන වේලක් දෙන්න බෑ. දැන් ඒ වගේ පහනට පොල් තෙල් ටිකක් දාන්න බෑනේ පින්වතුනි. ඉස්සර වගේ. දැන් ඒව බෑ අර බලන්න පින ඇහිරිලා පතිරූප දේශවාසෝච නෑනේ. ප්‍රදේශී ජීවත් වෙන පළාතේ ප්‍රදේශ ගතිය විදිහ වෙනස් වෙලා. ඒව නැති වෙනකොට මිනිස්සුන්ට අතින් කටින් පින් කරන්න බෑ පින්වතුනි හිතේ හැටියට. පින් කරනවා නම් අතින් කටින් කරන්න ඕන හිතේ හැටියට. නමුත් දැන් එහෙම කරන්න අමාරුයි. භාරද්වාජ කියනවා ගෙදරට ගොඩ වුණොත් ඉතින් හිස් අතින් යවන්නේ නෑ කිව්වා. බඩගින්න යවන්නේ නෑ කිව්වා. කහට උගුරක් හරි හදලා දෙනවා කිව්වා. එහෙම තමයි බුදුහාමුදුරනේ අපි කිව්වා. එහෙම කිව්වා. භාරද්වාජ හදිසියෙවත් එනවා කියපු මිනිස්සු ගෙදරට ආවේ නැතොත් එහෙම මොකද කරන්න කියලා ඇහුවා. අර ඔක්කොම වීසි කරනවද ඇහුවා. ඒ ගෙදරට එනවා කියලා ගෙදරට ආවේ නැති මිනිස්සු එනවා කියපු මිනිස්සු හදිසිය ආවේ නැතොත් අරව ඔක්කොම වීසි කරනවද ඇහුවා. අපොයි බුදුහාමුදුරනේ ඒක මොන අපරාධයක්ද ඇහුවා.
භාගතුන් වහන්සේ එහෙම එක වීසි කරන එක ඒක මොන අපරාධයක්ද ඇහුවා. අපි එහෙම වීසි කරන්නේ නැහැ බුදුහාමුදුරනේ. ඒගොල්ලෝ ආවේ නැතොත් අපි ඒව පරිභෝජනය කරනවා කිව්වා. ඉතින් අපි කනවා කිව්වා. ඉතින් මොනව කරන්නද පින්වතුනි? කේක් ගෙඩිය කපලා තියෙනවා. ආවේ නැතොත් ඉතින් දැන් නම් අම්මේනේ එකක් නැහැ කියලා කෑල්ලක් කටේ දාගන්නවා. නේද? දැන් නම් අම්මේනේ එකක් නැහැ කියලා කෑල්ලක් කටේ දාගන්නවා. ඉතින් කෙසෙල්ලවරේ තියලා තියෙනවා මොනව කරන්නද? ආවේ නැතොත් ඉතින් දැන් නම් එනේ එකක් නැහැ අම්මේ ඔන්න ඔහේ අපි කාලා තේ ටිකක් බොමු කියලා. කෙසෙල්ලවරෙන් ගෙඩියක් හදලා තේ ටිකක් හදාගෙන බොනවා. ඉතින් අපි කන්නේ නැහැ හදපු ඒවා අපරාධනේ නැත්නම්. භාරද්වාජ ලස්සන්ට උත්තර දුන්නා ඒ විදිහට. ස්වාමීනි ඉතින් අපි කනවායි කිව්වා. අපි ගෙදර මිනිස්සු එකතු වෙලා කනවායි කිව්වා. ඒ හින්දා විසි කරන්නේ නැහැ කිව්වා. භාග්‍යතුන් වහන්සේ මෙහෙම කිව්වා භාරද්වාජට. භාරද්වාජ අපිත් එහෙනම් ඔය වගන්නේ නැහැ කිව්ව මොකක්වත්. එහෙනම් භාරද්වාජ ඔය කියපු එකක්වත් අපිත් ගන්න නැහැ කිව්වා. භාරද්වාජම අරගෙන යන්න කියලා කිව්වා. භාරද්වාජගේ හිත ගැස්සිලා ගියා පින්වතුනි. මිනිස්සෙකුට මේ තරම් නිවෙන්න පුළුවන්ද? මිනිස්සෙකුට මේ තරම් ඉවසීම හදා ගන්න පුළුවන්ද? මිනිස්සෙකුට මේ තරම් අහගෙන ඉන්න පුළුවන්ද? භාරද්වාජ කිව්වේ සුද්ධ සිංහලෙන්. ඔව් සමහර තැන්වල තියෙනවා తත්‍රේව මුණ්ඩක తත්‍රේව වසලක කියලාත් කියලා තියෙනවා. ඔය හිටපම් මුණ්ඩකයයි කියන්නේ කොණ්ඩේ නැති කෙනාටනේ මුඩු ශ්‍රමණය කියලානේ කියන්නේ. ඔය හිටු මුඩු ශ්‍රමණය කිව්වා. తත්‍රේව වසලක ඔය හිටු වසලයා කිව්වා. බුදුහාමුදුරන් අහන් හිටියා පින්වතුනි. අහන් හිටියා භාග්‍යවතුන් වහන්සේ. හිතන්න පින්වතුනි මලක් පූජා කරාට පව් සිද්ධ වෙනවද කියලා. පාන්තිරයක් දාලා ගෙදර බුදුපහන පත්තු කරලා බුදුපහනට වැන්දට පව් සිද්ධ වෙනවද? මේ තරම් ಗುಣ තියෙන මිනිස්සේ ටිකට් කඩලා බලන්න යන්න ඕනේ පින්වතුනි. අපි ගියේ ටිකට් කඩාගෙන බලන්න ගියේ පින්වතුනි කෙලෙස් මල වලින් පිරිච්ච මිනිස්සුන්ගනේ මේ වගේ උදවියෝ බලන්න යන තැන් වලට ටිකට් කැඩුවට කමක් නැහැ. බොරු නෙමෙයි ඇත්ත කියලා පින්වතුන්ට තේරෙන්නේ නැද්ද? මෙහෙම ඉවසීමක් මිනිස්සෙට හදාගන්න පුළුවන්ද? මේ වගේ මිනිස්සෙක්ව බලන්න යනකොට පින්වතුනි ඒතන තියෙනව මොන වෙලාවකදීවත් හෙට්ටු කරන්න එපා. හෙට්ටු කරන්න එපා. මල් වට්ටිය ගත්තත් අනේ තව අඩු නැද්ද කියලා හෙට්ටු කරන්න එපා. මේ වගේ මිනිස්සෙක්ව බලන්න කීය දීලා ගත්තාම මොකද? මෙහෙම කරපු කෙනෙක්ව අපි අඳුන් ගන්න ගියාට පස්සේ කීය දීලා හරි ගන්නවනේ පින්වතුනි. ඒ වගේද මේ කෙනා මේ ටික හැමදේම කියා දුන්නේ බුදුහාමුදුරනේ පින්වතුනි. අන්න මල් පූජා කළාට පව් නැහැ. පහනක් පත්තු කළාට පව් නැහැ. අත් දෙක එකට එකතු වුණාට පව් නැහැ. වැඩට යනකොට එළියට බහිද්දී අත් දෙක එකට එකතු කරන්න. පව් නැහැ. පව් නැහැ. එතනට වැඳලා එළියට බහැලා ගියොත් මගදී අනතුරක් වුණත් බය වෙන්න දෙයක් නැහැ. මොකද වැඳලා ගිය තැන හොඳයිනේ පින්වතුනි. අත් දෙක එකතු කරලා වැඳලා ගිය තැන හොඳයි. වැඳලා ගිය තැන හොඳයි නම් මග මැරුණත් බය වෙන්න දෙයක් නැහැ. දුටුගැමුණු රජතුමා වැඳලා ගිය තැන හොඳයිනේ පින්වතුනි. රුවන්වැලිසෑය බලලා ලෝවා මහපාය බලලා මහපාලි දානශාලාව බලලා මිරිසවැටිය බලලා පින්පොතත් කියවලා වැඳලා බලාගෙන ගිය තැන කොච්චර හොඳද? ඒ වගේ තැන් වැඳ බලාගෙන යන්න තමයි පින් කරලා තියෙන්න ඕන ජීවිතේ. ඉතින් භාරද්වාජ බුදුහාමුදුරුවෝ දිහා බලාගෙන හිටියා. මේ තරම් ඉවසිල්ලක් මිනිස්සෙට ගොඩනගා ගන්න පුළුවන්ද? මම මෙච්චර දෙයක් කියලා බැනලත් මේ මිනිස්සයා නෑනේ එක කෙල බින්දුවක් කෙළුවේ පින්වතුනි. භාරද්වාජ එහෙම කල්පනා කළා. මම මේ තරම් හරියක් කියලාත් මේ මිනිස්සයා නෑනේ එක වචන මාත්‍රයක් මාත් එක්ක කතා කළේ අර හිට්ටිය විදිහමයිනේ බුදුහාමුදුරුවෝ. හිටපු විදිහමයි පින්වතුනි. අඩුම තරමෙන් නලලවත් එකතු වෙලා බැමි දෙකවත් එකතු වෙලා පේනුනේ නෑ. හිටපු විදිහමයි බුදුහාමුදුරුවෝ. හරි සංසොන්ව ඇහුවේ දැන් ඉවරයිද කියලා. මිනිස්සු ගොඩක් අපෙන් ඇහුවේ දැන් ඉවරයිද කියලා පින්වතුනි නිකන් අර සමච්චලයටනේ නේද? අපිට තව තරහ ගියේ ඒකනේ. බුදුහාමුදුරුවෝ සමච්චල් කරේ නෑ කාටවත් ඒ වගේ පින්තූරයක් ඒ වගේ කෙනෙක්ට වඳින්න ඒ වගේ කෙනෙක් දකින්න පුදුම තරම් පින් කරන්න ඕනස් දෙක කවදාවත් කාවවත් සමච්චල් කරේ නෑ. ඒ වචන ටික තුල තිබුණේ භාරද්වාජව නිවන ගතිය. ඒ වචන ටික තුල තිබුණේ ඇයි භාරද්වාජ ඔච්චර ගිරිය කඩාගෙන කෑ ගැහුවේ? මොකද්ද භාරද්වාජයි ගිරිය කඩාගෙන කෑ ගැහුවා කියලා ලැබුණේ? ලැබුණ දෙයක් නෑනේ භාරද්වාජ අන්තිමට භාරද්වාජටම මහන්සියනේ ඔය ගිරිය කඩාගෙන කෑ ගහලා. ඔක හොඳට කිව්වනම් ඔකට සංවරව ඉවසීමෙන් කිව්වනම් භාරද්වාජ මොකද මම නාහ ඉන්නවද? එහෙම ඒ ටික කිව්ව බුදුහාමුදුරුවෝ. නොකිය කිව්වා භාග්‍යතුන් වහන්සේ එහෙම තමයි. නොකිය කියනවා සමහර තැන්වල ඇඟෙන්න කියනවා. නොකිය කියන දේවල් බුදු කෙනෙක් ඇඟෙන්න කියන දේවල් බුදු කෙනෙක් දැනෙනෝ පින්වතුනි පපුවට ගහිලා යන්නේ. හත් කඩකට පැලුණා කියලා කියන්නේ ඒකනේ සමහර තැන්වලදී කියනවනේ පින්වතුනි. නොකිය කියන දේ තියෙනවා ඇඟෙන්න කියන දේ තියෙනවා බුදු කෙනෙක්. ඒ ඇඟෙන්න කියන දේ නොකිය කියන දේ ඇහෙනකොට පුදුම තරම් ගැස්මක් එනවා හදවතේ. භාරද්වාජ බමුණගේ හිත ගහිලා ගියා පින්වතුනි. එහෙම්මම නතර වුණා.
නතර වෙලා භාරද්වාජ බුදු පියාණන් වහන්සේ දිහා බලලා එකෙල්ලේ බැලුවා දැන්. මෙච්චර වෙලාවක් බණින් නැතුව ඇස් දෙකත් ගින්නෙන් පිච්චෙනවා වගේ රස්නෙන් පිච්චෙනවා කේන්තිය. ඇස් ගිනියන් වෙලා භාරද්වාජේ. දැකලා තියෙද එහෙම මිනිස්සු? දැකලා තියෙන එහෙම මිනිස්සු? කේන්තියෙන් ඇස් ගිනියන් වුණ මිනිස්සු, කේන්තියෙන් කටවචන ගිනියන් වුණ මිනිස්සු, කේන්තියෙන් ගන්න හුස්ම ටිකත් ගිනියන් වුණ මිනිස්සු දැකලා නැද්ද? දැකලා තියෙනවා අපි. ඉඩකඩම් වලට පින්වතුනි පොඩි පොඩි ඔය එහා මෙහා වුණ දේවල් වලට ඇස් ගිනියම් කරන් හිත් ගිනියම් කරන් උදේ ඉඳන් රැය වෙනකන් කේන්තියෙන්ම ගිනියම් වෙච්ච මිනිස්සු කොච්චර ඉන්නවද බණ ඇහුවට. භාරද්වාජගේ ඇස් දෙක කේන්තියෙන් ගිනියම් වෙලා තිබුණා. ඉවසීමක් නැතිකම රත් වෙලා තිබුණේ ඇස් දෙක. ඒ ඇස් වලින් පිට උනේ ගින්දර. බුදුහාමුදුරන්ගේ ඇස් දෙකෙන් කවදාවත් ගින්දර පිට වෙලා නැහැ. බුදුහාමුදුරන්ගේ ඇස් දෙකෙන් හැමදාම පිට උනේ කාන්තිය පින්වතුනි. බුදුහාමුදුර බැලුවත් ඇති මිනිස්සෙක්ට. භාග්‍යතුන් වහන්සේ බැලුවත් ඇති මිනිස්සෙක්ට අදටත් හිතට මොන ප්‍රශ්නයක් ආවත් විහාරයකට ගිහිල්ලා වාඩි වෙලා ඔහෙ දිහා බලන් හිටියත් ඇතිනේ මිනිස්සුන්ගේ හිත නිවෙනවනේ. පිළිමයකට ඔහොමනම් ඇත්ත රූපයකට කොහොම ඇද්ද? පිළිමයකට ඔය තරම් හිත නිවන්න පුළුවන් නම් සමාධි පිළිමේ ළඟින් යන මිනිස්සු පින්වතුනි දන ගහනවනේ. පිළිමයකට එච්චර හිත නිවන්න පුළුවන් නම් අවු කාෂ්ඨකේ අවුකන පිළිමේ ළඟට යන මිනිස්සු දන ගහනවනේ. පිළිමයකට එච්චර හිත නිවන්න පුළුවන් නම් රූපෙට කොහොම හිත නිවෙන්නේ නැද්ද? භාරද්වාජගේ ගිනියම් වෙලා තියුණ ඇස් දෙකට පින්වතුනි බුදුහාමුදුරුවන්ගේ රූපය පුදුම තරම් වාසනාවක් වුණා. දැක්ක පමණින් නෙවෙයි අර කියපු වචනෙට භාරද්වාජ දැන් ඉවරද කියලා අප ටිකට භාරද්වාජගේ ඇස්වල තියුණ ගිනියම් පිට වෙලා ගියා. අතුරුදහන් වෙලා ගියා. භාරද්වාජගේ හිතේ ඇවිලුණ ගිනියම නැති වෙලා ගියා, පිච්චිලා ගියා, අතුරුදහන් වෙලා ගියා, නැති වෙලා ගියා. හිතට පුදුම සැනසෙල්ලක් දැනුණා. භාගතුන් වහන්සේ අහුවනේ භාරද්වාජගේ ගිරියටින් කෑ ගහුවට ලැබෙන දෙයක් තියෙද කියලා. භාරද්වාජ ඔහොම නෙවෙයි මිනිස්සෙක් එක්ක කතා කරන්න ඕනේ කියලා මේ කියන්නේ. අපිට මේ කියා දෙන්නේ එහෙම නෙවෙයි මිනිස්සෙක් එක්ක කතා කරන්න ඕන. මිනිස්සෙක් එක්ක කතා කරන විදිහක් තියෙනවා කියලා බුදුහාමුදුරුවෝ මේ භාරද්වාජට කියන්නේ. භාරද්වාජ බුදුහාමුදුරුවෝ ඉස්සරහ දන ගැහුවා. දන ගහලා කිව්වා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ ඔබ වහන්සේ නම් මහා පුදුම කෙනෙක් කිව්වා. ඔය ටික බුදුහාමුදුරනේ මෙච්චර දවසකට මට කියා දෙන්න කෙනෙක් ඉඳලා නැහෙනි. මෙච්චර දවසක් මේ සංසාරේ මගේ ඇස් දෙක ගිනියම් වෙනකොට ඒ ගින්දර නිවන්න මට දෙයක් ඇහුන්නේ නැහැ බුදුහාමුදුරනේ කිව්වා. මගේ හිත ගිනියම් වෙන තැන් ඕන තරම් තියෙනවා බුදුහාමුදුරනේ. ඒ තැන්වලදී ගිනියම් වෙලා මම ලෝහ කූරක් වගේ පත්තු වෙවි දවනවා හාත්පස. ඒ තැන්වල මට ඔය ටික කියා දෙන්න කෙනෙක් කොහොම කතා කරන්න කෙනෙක් හිටියේ නැහැ බුදුහාමුදුරනේ. මගේ ගිනියම මගේ කේන්තිය නිවුන්නේ නැත්තේ ඒකයි කිව්වා. භාරද්වාජ ගිනියම් හිත දැවුණු හිත නැවත පෝෂණය කරනකොට ඒ ගිනියම තමයි කිව්වා කවදා හරි දවසක තමන්වම පුච්චන්නේ. ගින්දර ගිනියම තමයි කිව්වා පුච්චන්නේ කවදා හරි දවසක තමන්ව. ඇත්තනේ. නයි පොළොංගු වල ඉපදිලා සැප විඳිනවද? නයි පොළොංගු වල ඉපදිලා සැප විඳින්නේ නැහනේ පින්වතුනි. ගිනියමට පිච්චෙනව මොන ගිනියමද? බඩගින්නනේ පින්වතුනි තියෙන්නේ. නැවත බඩගින්න. ඒකෙන් නැවත පිච්චෙනව ගොදුරක් ගිලගන්නේ කොච්චර අමාරුවෙන්ද? මොකද ගොදුර නිකා ඉන්නේ නැහැනේ පින්වතුනි. ගිලින්නනකොට මොන ගොදුරද නිකන් ඉන්නේ ගිලින්නනකොට. ගිලින්නනකොට සතා මොකා වුණත් ගොදුර පැනලා යන්න හදනවා. පැනලා යන්න හදද්දි පයින් පාරවල් කීයක් වදිනවද? පැනලා යන්න හදද්දි පයින් පාරවල් වදිනවා. පුළුවන් තරමට හරි නියපොතු ගහනවා. පුළුවන් තරමට හරි දත් ගහනවා ගොදුර. එතකොට ගොදුරත් කේන්තියෙන්. ගිලින කෙනා කේන්තියෙන්. භාරද්වාජ කේන්තිය එහෙම තමයි කිව්වා. කේන්තිය එහෙම තමයි කිව්වා. සමහර සත්තු වෙලා උපදිනවා මහා කාන්තාරේ ගිනියම් වෙච්ච වැලිකට අස්සේ ඉන්නේ. පින්වතුන් දැකලා තියෙනවා ඩිස්කවරි වැඩසටහන් වල එහෙම. ගිනියම් වෙච්ච වැලිකට අස්සේ ඉන්නවා පින්වතුනි. මහා ගින්නට පිච්චෙනවා ඇඟ. ඇඟත් එක පැත්තකින් පිච්චෙනවා, බඩ තව පැත්තකින් පිච්චෙනවා. තිරිසන් ලෝක වලට ගියාට හැමෝටම කන්න නැහැ. සමහරුන්ට සතියේකට සැරයයි කැම ගෙනත් දාන්නේ. බොරුණන් සත්තු අත්තට එහෙම ගිහිල්ලා බලන්න. ඒත් බඩ පිරෙන්න නැහැ. දෙන ඩිංගෙන් යැපෙන්න වෙනවා. ඒ නිසා කොයි වෙලෙත් ගිනියම් වෙලා ඉන්නේ වීදුරු ඇතුලේ ඉන්න සත්තු. කොයි වෙලෙත් ගිනියම් වෙලා ඉන්නේ. බඩගින්න එච්චරට ගිනියමක්. ඒ නිසා භාරද්වාජට කිව්වා හිත ගිනියම් කරගන්න එපා කො මොන වෙලාවකදවත්. හිත ගිනියම් කරගත්තේ නැතොත් කවදාවත් නිවෙන්න බැරි තැන්වල, ලේසියෙන් නිවෙන්නේ නැති තැන්වල ගිහිල්ලා උපදිනවා කිව්වා. මේ කේන්තිය ගැන කියන්නේ. ඔය කේන්තියෙන් කෑ ගහපු එකට බුදුහාමුදුරුවෝ මේ කියන්නේ ගිනියම් වෙච්ච තැන්වල උපදිනවා කිව්වා. මහා අවු කාෂ්ඨකේ පිච්චි ඉන්න වෙනවා කිව්වා. වැලි ඇස්සේ අවුවට එහෙම් පිච්චෙනවා. වැලිවල රස්නේ එහෙන් ගහනවා. ඒත් ගිනියම් වෙවි ඉන්නව වැලි ඇස්සේ. එහෙම ඉන්න වෙනවා කිව්වා.
එනිසා බුදුහාමුදුරෝ දේශනා කරනවා භාරද්වාජ කේන්තිය උපදින හැම වෙලාවකදීම තමන්ට හිතා ගන්න කිව්වා මම මීට වඩා මෙතනදී කල්පනා කරන්න ඕනි කියලා. කේන්තිය ඇවිල්ලා කියන්න යන හැම වෙලාවකදීම භාරද්වාජ කල්පනා කරන්න ඕන මම මේක කියන්න කලින් මීට වඩා තව හිතන්න ඕනේ. මම මේක කරන්න කලින් මීට වඩා තව හිතන්න ඕනේ භාරද්වාජ. ලස්සනයි පින්වතුනි මේ ව්‍යාපාදේ නැති කරන විදිහනේ කියා දෙන්නේ. ව්‍යාපාදේ නැති කරන විදිහ කාමච්ඡන්ද ව්‍යාපාද තීන මිද්ද උද්ධච්ච කුක්කුච්ච විචිකිච්ඡා නිවන මගාරවන්න එක අකුසලයක් තමයි ওই ව්‍යාපාදය. මේ හිතේ හැදෙන තරහ කොතන්දිද හැමතැනදීම හැමෝම පින්වතුනි හිතේ හදා ගන්නව තරහ. හැම සතෙක්ම ඉන්නේ තරහක් හිතේ හදාගෙන. තමන්ගේ ගොදුරට එන සතාගේ පුද්ගලික ඇඳුරුම් කමක් නැහැ. ඇඳුරුම් කමක් නැතුව දුර තියාම තරහ මතුවෙනවා. පින්වතුන් දැකලා තියෙනවද ගැරන්ටි මීයෝ පස්සේ එලවන හැටි? අපේ ගෙදර අටුවෙක් මී කූඩුවක් තියෙනවා කියලා අපේ ගෙදර මහලේ මී කූඩුවක් තියෙනවා කියලා ගැරන්ටියට කවුරු හරි කෙනෙක් පණිවිඩය කිව්වද? නෑ. ඉවෙන් ආවේ. මොන ඉවෙන්ද? සසර වෛර හදාගත්ත ඉවනේ. මං උඹව කනවා මං උඹව ගිලිනවා කියලා වෛර හදාගත්ත මිනිස්සු ඉන්නවද නැද්ද? ඉන්නවනේ පින්වතුනි. මනුස්ස ජීවිතවල හදාගත්ත සිතුවිලි තමයි අරතැන් වලට අරගෙන යන්නේ. ඒ ගිහිල්ලා ඉවර වෙලා කාලා බඩගින්න නිවා ගන්න හදනවා. ඉතින් පස්සෙන් පන්නනවා. ව්‍යාපාදේ බරපතලයි මහණෙනි කිව්වා. භාරද්වාජ ව්‍යාපාදේ බරපතලයි භාරද්වාජ කේන්තිය බරපතලයි කිව්වා. සමහර තැන්වල ඉපදුනහම පෙනේ කර මහන්සි වෙනවා කිව්වා ගැලවිලා යන්න. ඒ යන්න හැදුවට බෑ කිව්වා පෙනේ කඩලමයි කිව්වා වලිය නතර වෙන්නේ. තියෙනවද නැද්ද එහෙම තැන්? තියෙනවා. සටන හමාර වෙන්නේ පෙනේ කඩලා අවසන් වුණාට පස්සේ තමයි. දිනන්නෙම ඒ කුලයේම කෙනා තමයි. පෙනේ කඩනවම තමයි. වෛරේ විදිය කිව්වා. එයාගේ පෙනේ කඩනකොට එයා නිකන් මැරෙනවද? නෑ. එයාගේ පෙනේ කඩන්න මහන්සි වෙනකොට, එයාගේ පෙනේ කඩන්න දත් ගහනකොට, එයාගේ මුළු ඇඟම විනිවිද යන කෝපයක් එයාට එනවා කිව්වා ප්‍රතිවිරුද්ධකාරයත් එක්ක. ආයි මැරෙන්නේ මොකකින්ද? ව්‍යාපාදෙන්මයි කිව්වා. ආයි මැරෙන්නේ ව්‍යාපාදෙන්. ව්‍යාපාදෙන් මැරෙනකොට ආයි උපදින්නේ කොහෙද? ආයිත් උපදින්නේ ව්‍යාපාදය පුරුදු කරන්න පුළුවන් තැනක. ව්‍යාපාදේ නඩත්තු කරන්න පුළුවන් ව්‍යාපාදයේ කේන්තිය ගෙවා ගන්න තරහ හිඳ ගන්න පුළුවන් තැනක ආයි ගිහිල්ලා උපදිනවා. එතන ආයි මොකද වෙන්නේ? ආයිත් තරහමත වෙනවා. අන්න ඒ තැන් වලට ගියහම මනුස්ස ලෝකෙට එන්න බෑ කිව්වා. බණ ටිකක් ඇහුවොත් විතරයි මනුස්ස ලෝකෙට ආයි එන්න පුළුවන්. බණ ටිකක් ඇහුවොත් විතරයි මේකේ විපාක දැනගන්න ඕනේ පින්වතුනි. භාරද්වාජට මේ කියා දෙන්නේ මේ කේන්තිය ආවේගේ විපාක මේ ගිරිය යටින් කෑ ගහන එකේ විපාක ගැන මේ කියා දෙන්නේ. මොන එහෙකටද ඒ ගිරිය යටින් කෑ ගහන්නේ භාරද්වාජ? මෙන්න මෙහෙමයි කිව්වා කේන්තිය විපාක හැදෙන්නේ. එහෙමනම් ජීවිතේ ගොඩාක් හොඳ දෙයක් ඉගෙන ගන්න ඕන බණපදයක් පින්වතුනි බුදුහාමුදුරුවෝ මේ කියා දීලා තියෙන භාරද්වාජට. භාරද්වාජ ඉතින් ඒ නිසා ඔය ටික ඔක්කොම අහගෙන දැනගන්න කිව්වාද ඉඳලා. භාරද්වාජ ඔබ හදපු දේවල්, ඔබ එළියට දාපු දේවල් ඔබම අනුභව කරන්න කිව්වා. භාරද්වාජ ඔබ ගහන්න යන්න කිව්වා. ගහන කෙනෙකුට මට ගහන්න ඇවිල්ලා වැඩක් නැහැ කො මම ගහන්නේ නැහැ කිව්වා. භාරද්වාජ ඔබ බනින්න යන්න කිව්වා. බනින කෙනෙකුට මට බැනලා වැඩක් නැහැ භාරද්වාජ මං ඔබ වගේ නෙමෙයි කිව්වා. මම බනින කෙනාට බනින්න යන්නේ නැහැ භාරද්වාජ කිව්වා. ඒක තමයි මගේ හිතේ සිසිලස කියලා කිව්වා. එහෙම කොහෙද පින්වතුනි මිනිස්සු හම්බ වෙන්නේ? හරි කලාතුරකින් එහෙම මිනිස්සු හම්බ වෙන්නේ. පින්වතුන් කියනවා ඒ මිනිහම හින්දා ඉවසනවා, ඒ ගැහණියම හින්දා ඉවසනවා, ඒ දරුවම හින්දා ඉවසනවා, ඒ අම්මම හින්දා ඉවසනවා, ඒ තාත්තම හින්දා ඉවසනවා. පින්වතුන් කියනවා හැබැයි එහෙම වචනයක් කියුනේ කෙනෙක් වෙනුවෙන් හරි කලාතුරකින් නෙවෙයිද? හරිම කලාතුරකින්. එහෙම අයඩුයි. ඉතින් භාරද්වාජ බුදු පියාණන් වහන්සේ ඉදිරිපිට හරි හොඳට තමන්ගේ හිත තේරුම් ගත්තා. භාරද්වාජ බුදුහාමුදුරන්ට කියනවා ස්වාමීනි භාග්‍යවතුන් වහන්සේ මීට මෙපිටින් කවදාවත් මට මං ඇසුරු කර කෙනෙක් ඔහොම කියා දුන්නේ නැහැ කිව්වා ඕක ගැන. මගේ කට හැම වෙලේදීම මගේ කටේ පන තිබුණේ කෙනෙක්ට බනින්නම බලාගෙන තමයි බුදුහාමුදුරනේ මම හිටියේ. ඒක මගේ කුලෙත් එක්ක ආපු දෙයක්ද මන්ද කිව්වා. කුලේ කියන අපි ලියන කුලේ නෙවෙයි. කරන කියන දේවල් හිතේ හදාගෙන තියෙන විදිහට ආපු දෙයක්ද මන්ද බුදුහාමුදුරනේ බනින්නම තමයි කිව්වා මගේ කට ඇරෙන්නේ. සැර කරන්නම බනින්නම කේන්තියෙන් කතා කරන්නම තමයි කිව්වා මගේ කට ඇරෙන්නේ. මගේ කට ඇරුණෙම නෑ බුදුහාමුදුරනේ. නිවීමෙන් වචනයක් කතා කරන්න මොන පවකටද මන් දන්නේ. අද තමයි බුදුහාමුදුරනේ මට නිවීම ගැන තේරුණේ කියලා කිව්වා. ඒ ඔබ වහන්සේගේ වචනෙන් කිව්වා. මං අර තරම් කෑ ගහද්දිත් ඔබ වහන්සේ නිහඬව මන් දිහා බලාගෙන හිටපු දේ සුළුපටු නෑ බුදුහාමුදුරනේ කිව්වා. මං අර තරම් දේවල් කියද්දිත් ඔබ වහන්සේ ඉවසීමෙන් ඒක අහගෙන හිටපු එක සුළුපටු නෑ බුදුහාමුදුරනේ. මෙන්න ඔබ වහන්සේට මගේ පපුව බිම තියලා මං වඳිනවා කිව්වා. භාරද්වාජ වැඳ පින්වතුනි බුදුහාමුදුරන්ට.
අනිත් පැත්ත හරවලා තිබුණ දෙයක් කටමුණින් අත හරවලා තිබුණ බඳුනා කට කෙලින් කරා වගේ බුදුහාමුදුරනේ දැන් වතුර පිරුණා වගේ කිව්ව මේකට. අන්ධකාරේ තිබුණ දෙයක් ආලෝකයේ දල්වලා ඉටිපන්දමක් එළියක් දල්වලා අඳුරේ තීච්ච දෙයක් පෙන්නුවා වගේ බුදුහාමුදුරනේ මගේ හිත මාව දැක්කා කිව්වා. මම මගේ හිත දැක්කා කිව්වා. භාග්‍යතුන් වහන්සේ පාර හරියට දන්නේ නැති කෙනෙකුට හරි හොඳට පාර කියා දුන්නා වගේ කිව්වා. බුදුහාමුදුරනේ අද ඉඳලා මම ඔබ වහන්සේ ධර්ම රත්නය සංඝ රත්නයත් මුදුන් මල්කඩ විදියට සරණ යනවා භාග්‍යතුන් වහන්සේ කිව්වා. එහෙම කියලා භාරද්වාජ ගෝත්‍රි භාරද්වාජ බමුණා හිතේ හදාගෙන ආපු ඔක්කොම කේන්තිය නැති කරලා තෙරුවන් සරණ ගිය පුදුම තරම් ශ්‍රද්ධාවන්ත කෙනෙක් බවට පත් වෙලා පැවිදි භාවයට පත් වුණා. මේ තරම් විසුතුරු දහමක් පෝෂණය කරන්න පුළුවන් තැනකද මම ඉපදිලා ඉන්නේ කියලා භාරද්වාජට තේරුණා. මේ තරම් හිත හදාගන්න ලස්සන ධර්මයක් මේ ලෝකේ තියෙන කෙනෙක් ලෝකේ පහළ වෙලාද භාරද්වාජට තේරුණා. භාරද්වාජ මහාන වුණා. ටික දවසක් යනකොට භාරද්වාජ ආපු වැඩේ කරගත්තා. භාරද්වාජ ආපු වැඩේ තමයි සසර දුක නිමා කරලා ලබන නිවන් සම්පත්තිය. භාරද්වාජ ටික දවසක් යද්දී පසක් කරගත්තා බුද්ධ වචනයට අනුව හිත මෙහෙवला. පුරා හෝරාවක් ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වතුන්ටත් බුද්ධ වචනයට අනුව හිත යොදවලා අඩලුහුඩුකම් නිවැරදි කරගෙන සකස් කරගෙන කෙලෙස් ධර්ම නැති කරලා අමා මහ නිවන් සම්පත්තිය අවබෝධ කරගන්නට මේ ධර්මානුශාසනාව උපකාර වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඉස්සේ ප්‍රාර්ථනා කරමින් ධර්මානුශාසනාව સમાપ્ત කරන ගමන් අද ධර්මානුශාසනාවේ දායකත්වයේ පිළිබඳ අපි මේ විදිහට මතක් කරනවා. නන්දාරණ සිංහ මෑණියන් සහ අජන්තා රසිකා සහ ගංගා යන දියණිවරු එකට එකතු වෙලා අද මේ පින්කම සිද්ධ කරනවා. කේම් පුංචි බණ්ඩාදරණීය පියතුමාණන් මිය පරලොව යන්ට යෙදුණා 2015 3 වෙනි මාසේ 15 එතුමාණන්ට පින් දෙන්නත් සිරිවර්ධන අප්පුහාමි මාමණ්ඩිට පින් දෙන්නත් එච්.ඒ. ධර්මසේන මාමණ්ඩිව සිහිපත් කළා පින් දෙන්නත් ජේ.ඒ. සෝමාවතී නන්දනිය සිහිපත් කළා පින් දෙන්නත් එච්.ඩී. පොඩි සිඤ්ඤෝ මාමණ්ඩිය සිහිපත් කළා පින් දෙන්නත් වර්ග පරම්පරාවල සියලු මියගිය ඥාතීන්ට පින් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. 2022 3 වෙනි මාසේ 15 වෙනි දිනට 83 වෙනි විය සපිරෙන නන්දා රණසිංහ ආදරණීය මෑණියන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා පුණ්‍යානුමෝදනා කරනවා. පියසීලී ඒකනායක නන්දනියටත් සෝමාවතී පුංචි හේවා නන්දනියටත් අජන්තා රසිකා ගංගා යන දරුවන් තුන් දෙනාටත් එවැගේම තමන්ගේ ආදරණීය ස්වාමි පුරුෂයන්ටත් දුවදරුවන්ටත් සහෝදර සහෝදරියන්ටත් ඒ අයගේ පවුල් වල හැම දිනාටමත් මේ පින්කමට සහ සම්බන්ධ වෙන ඇත්තන්ටත් ඒ අයගේ පවුල් වල හැම දිනාටත් ධර්ම ශ්‍රවණය කළ හැම දිනාටත් පුණ්‍යානුමෝදනා වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ගංගොඩවිල සෝමහාමුදුරුවන්ට පින් දෙනවා වගේම බොරලන්ද වජිරඥාන නායක හාමුදුරුවන්ට සෙත් පතනවා. දේශනා පවත්වපු අපිටත් ආශිර්වාද කරනවා. බෞද්ධ ආකාර්ය මණ්ඩලයේ හැම දිනාටත් සෙත් පතනවා. පියුමි, චනුමි, ඔදිල්, හේලි සහ බිනිති යන දුවදරුවන්ගේ අධ්‍යාපන කටයුතු හොඳින් සාර්ථක වෙන්නට ධාරණ ශක්තිය නැන්නුවන් ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම මේ මනුස්ස ජීවිතේ තව තවත් අප්‍රමාණව පින් කුසල් සිද්ධ කරගනිමින් ඉක්මන් මොහොතකදී උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ වේවා කියන ප්‍රාර්ථනාවෙන් නන්දා රණසිංහ මෑණියන් ප්‍රධාන දියණිවරු තුන්දෙනා ඇතුළු පින්වත් පවුලේ ඇත්තන් අද මේ පින්කමේ දායකත්වයේ දරනවා. අපි එහෙමනම් මේ විදිහට කල්පනා කරගමු. සමන්ත චක්කවාලේසු කියන දේවතා ආරාධනාව සිද්ධ කරනවා සමග අල්පේශාක්‍ය මහේශාක්‍ය සම්‍යක් දෘෂ්ටික ඉෂ්ට දේවතාවරු දේවතාවියන් ප්‍රධාන යම්තාක් දේව දේවී සමූහය ඔබෙන් මගෙන් අපෙන් පින් අනුමෝදන් වන්න කැමති වෙනවද බලාපොරොත්තු වෙනවද? එසේ පුණ්‍යානුමෝදනාවන් ලබන්නට කැමති වෙන බලාපොරොත්තු වන සියලු දෙවියන්ට මේ පින්පෙත් අනුමෝදන් කරමු. අනුමෝදන් වෙත්වා. පුණ්‍යානුමෝදනාවන් ලබන සියලු දෙවියෝ හැම දිනාගෙම ජීවිතවලට අභිවෘද්ධිය ප්‍රාර්ථනා කරත්වා. සුභ සිද්ධිය ප්‍රාර්ථනා කරත්වා. දෙවියන්ට නිවන් සම්පත් පිණිස මේ පින්පෙත් හේතු වාසනා වේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනා කරමු. ඒ වගේම අද පින්කම සිද්ධ කරන නන්දා රණසිංහ මෑණියන් ප්‍රධාන කොට ඇති ධර්ම ශ්‍රවණය කළ හැම කෙනෙක්ම නමින් මිය පරලොව ගිය සියලුම වර්ග පරම්පරාවල ඥාතීන්ට මේ පින්පෙත් අනුමෝදන් කරන අනුමෝදන් වෙත්වා. බෞද්ධ ආමාත්‍ය ජාලයේ නිර්මාතෘ දරණාගම කුසල ධම්මනායක හාමුදුරුවන් වහන්සේ ප්‍රදාන විහාර ගණයේ අපවත් වන මහා සංඝ රත්නයටත් මේ පින්පෙත් අනුමෝදන් වෙත්වා. අපෝ පැවිදි භාවයට පත් කළ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේලාටත් ඒ වාගේම ඔබ අපි හැමදෙනාගේ මව් දෙමව්පියන් නමින් මෙලොව වහල සියලු සංසාරගත ඥාතීන්ටත්
මේ පින්පෙත් අනුමෝදන් කරමු අනුමෝදන් වෙත්වා. පුණ්‍යානුමෝදනාවන් ලබන යම් කෙනෙකුන් ඉන්නවද ඒ සෑම සියලු දෙනාටම සුවපත් භාවය ලැබේවා. ප්‍රාර්ථනීය බෝධියකින් නිවන් දකිත්වා කියලා මේගේ ඥාතීන්ට පින් අනුමෝදන් කරමු. ඒ වගේම අද මේ පින්කම සිද්ධ කරන නන්දාරණ සිංහ මෑණියන් ප්‍රධාන දරුවන් තුම්පල ඇතුළු කොට ඇති පින්වත් පවුලේ හැම දෙනාටමත් අපි ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. පුරා හෝරාවක් ධර්ම ශ්‍රවණය කරන්ට කාලය මිඩංගු කළා. ඒ වගේම ශ්‍රමය ධනෙ වැය කරලා, ඒ වගේම නිවෙස් වල ඉඳලා ධර්මානුශාසනාව ශ්‍රවණය කළ පින්වතුනුත් පුරා හෝරාවක් ධර්ම ශ්‍රවණය කරන්ට යෙදුණා. ඔබ සෑම සිල් දිනාටම මේ කරගත්ත මහා පින්කමේ ආශිර්වාදය ලැබේවා. තම තමන්ගේ ප්‍රාර්ථනාවන්, අභිප්‍රායන්, අරමුණු යම්සේ වන්නේද ඒ බලාපොරොත්තු ප්‍රාර්ථනාවන් ඉෂ්ට සිද්ධ වන්නට මේ උතුම් පින්කම, මේ මහා පින්කම ආශිර්වාදයක් වේවා. හැම දිනාටම මේ මනුස්ස ජීවිතයේ පූර්ණා කායික සුවපත්භාවයේ මානසික නිරෝගී භාවය ඇතුව ගෙවන්න වින්දනය කරන්න භාග්‍ය වාසනාව ලැබේවා. තුනුරුවන් සරණින් සුවපත් වේවා කියලා ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. අවසාන වශයෙන් දෙවියන්ටත්, නමින් මිය ගිය සියලු ඥාතීන්ටත්, ධර්මානුශාසනාව ශ්‍රවණය කළ ඔබටත්, ධර්මානුශාසනාව පවත්වන්නට යෙදුණු අපටත් සම්මා සම්බුද්ධත්වයේ, පසේ බුද්ධත්වයේ, මහරහත් භාවයේ කියන තුන්තරා බෝධියෙන් ඔබ ප්‍රාර්ථනා කරන අරමුණු කරන, අප ප්‍රාර්ථනා කරන අරමුණු කරන නිර්වාණ බෝධියක් වෙනවද? එකේ නිර්වාණ බෝධියට පැමිණ ජාතියක්, ජරාවක්, ව්‍යාධියක්, මරණයක් නැති සදාකාලික සුව ඇති අමා මහ නිවනින් සැනසීම පිණිස මේ මහානිසංසදායක කුසල කර්මය හේතු වේවා, වාසනාව වේවායි සිතා සාදර සිතින් යුක්තව චිත්ත ප්‍රීතියෙන් සාදු කියා පින් අනුමෝදන් විය යුතුය.